ඒ බයික් එක කාගේද? දුන්නේ කවුද? සර් ඇහෙනවද සර්? බයිලොක් එක දැන් උඹ ගත්ත තැනක් ඇති, ගත්ත කෙනෙක් ඇති. කියපන් කොහොමද ගත්තේ කියන්නේ? ඈ? කුඹල්ගම. ඔව් ඉතින් කියපන් කියපන් විස්තර. විස්තරය කියපන් මිනිහෝ. කුඹල්ගමින් ගත්තා. ඈ? ඒ අරගෙන එතන කට්ටිය නෑ ඉතින් මං කතා කරන්න ඕනේ උඹට හොඳේ. මං යන්නේ කිව්වා. යන්නේ ගිහිල්ලා මල්ලි කතා කරගත්තා. ඈ? මට මල්ලි ලෑස්තිලා ඉන්නේ කිව්වා. හරි. උඹත් එක්ක ආපු අනිත් එකා කවුද ෂූට් එකට? කො? ආ අර ඒ අල්ලගත්තා. එතකොට උඹට වෙපන් එක කොහෙන්ද හම්බුනේ? ඒ මට කිව්වා උදේ 9 වෙනකොට එන්න කියලා. කවුද කිව්වේ? බලොක්කා. ඊට පස්සේ උදේ 9 වෙනකොට මම ආවා. කාවේ ආවේ. ඇවිල්ලා අර මිනිස්සර පොඩක් මේ වීල් එක ඔතන ඉස්සරහනේ. ඈ? ආ පාර එහාට. එතනින් දුන්නා. ඊට පස්සේ ඒක අරගෙන එන්න කිව්වා එතනට යන්නේ කියලා. ඊට පස්සේ ගියා..